අපි සමහර ඒවා දැන් තමයි දන්නේ. දැන් මම ජනාධිපති වුණාම මට විශ්‍රාම වැටුපක් හම්බ වෙනවා මන්ත්‍රීවරයාගෙන්. කලින් අයටත් හම්බෙලා හොඳේ. ඒ කියන්නේ ජනාධිපති වැටුපට අමතරව මට මන්ත්‍රීවරයාගේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා. මම අද ලියුමක් දුන්නා මන්ත්‍රී විශ්‍රාම වැටුප මට එපා. පටන් ගන්න ඕන මේ රට හදන්න මතක තියාගන්න. මෙයා සැඟවුණු ආදායම කොතනකවත් කවුරු හෝ කෙනෙක් දැනන් හිටියද මන්ත්‍රීවරයා ජනාධිපති වුණාට පස්සේ එයාට මන්ත්‍රීවරයාට හිමි විශ්‍රාම වැටුප හම්බ වෙනවා. ජනාධිපති වැටුපත් හම්බ වෙනවා. දෙකම සාක්කුවේ දාගෙන හොර පූසෝ වගේ හිටිය ටීම් එක හොඳ. මේ කට්ටිය එහෙමයි. අපි ඒක දැනගත්තා. ඇත්තටම මම දැනන් හිටියේ නෑ මම හම්බ වෙනවා කියලා. පස්සේ තමයි දැනගත්තේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා. දැනගත්ත වෙලේ පාර්ලිමේන්තුවට ලියුමක් දුන්නා. මට විශ්‍රාම වැටුප එපා. ඒ වගේම ඇමතිවරු මන්ත්‍රීවරුන්ට මන්ත්‍රීවරයා ඇමති වුණාම ඇමතිට වැටුපකුත් හම්බ වෙනවා. මන්ත්‍රීට වැටුපකුත් හම්බ වෙනවා. මන්ත්‍රී වැටුපකුත් හම්බ වෙනවා. මෙහෙමනේ මේවා වවාගෙන කාලා තියෙන මොන ඔයගොල්ලෝ කවදාවත් හිතුවද මෙහෙම රටක් ඇති කියලා? අපි සාමාන්‍යයෙන් අපි හිතන්න වෛද්‍යවරයා ඉන්නවා. වෛද්‍යවරයා වෛද්‍ය අධ්‍යක්ෂක වෙනවා. අධ්‍යක්ෂක වුණාම එයාට හම්බ වෙනවද වෛද්‍ය අධ්‍යක්ෂක තනතුරේ වැටුප හම්බ වෙනවා. වෛද්‍යවරයාගේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා. එහෙම වෙන්නේ නෑනේ. ගුරුවරයා ඉන්නවා. ගුරුවරයා විදුහල්පති වෙනවා. එතකොට එයාට විදුහල්පති වැටුප හම්බ වෙනවා. ගුරුවරයාගේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා. එහෙම හම්බ වෙනවද? හැබැයි ජනාධිපතිට එහෙම හම්බ වෙනවා. ඔන්න ඒ කියන්නේ තමන්ට ලොකු හැඳි තිබුණා බෙදා ගන්න. තමන් කැමති විදියට බෙදාගත්තා. ඒ අනුව තමයි මන්ත්‍රීවරයා ඇමති වෙනකොට මන්ත්‍රී වැටුපත් හම්බ වෙනවා, ඇමති වැටුපත් හම්බ වෙනවා. අපි තීරණයක් ගත්තා. අපේ ඇමතිවරු නියෝජ්‍ය ඇමතිවරු ගන්නේ මන්ත්‍රී වැටුප විතරයි. ලියුම් දීලා තියෙන්නේ. හැබැයි මන්ත්‍රී වැටුපට ඇමතිවරුන්ට තෙල් දීමනාවක් හම්බ වෙනවා. මන්ත්‍රී වැටුපේ මන්ත්‍රීවරයාට දෙන තෙල් දීමනාවත් අයින් කරලා වැටුප දෙන්නේ. සාධාරණේ. ඇමතිවරයාට නියෝජ්‍ය අමාත්‍යවරයාට රජයෙන් ඉන්ධන දීමනාවක් දෙනවා. ඒ ඉන්ධන දීමනාව දෙන ගමන් මන්ත්‍රීවරයාට ආයෙ ඉන්ධන දීමනාවක් දෙනවා. කැත නැද්ද මේවා මේ රටේ? නෑ, අපි මන්ත්‍රීවරයාට නියෝජ්‍ය අමාත්‍යවරයාට හිමි ඉන්ධන දීමනාව ගන්නවා. මන්ත්‍රීවරයාට හිමි වැටුපෙදි ඉන්ධන දීමනාව අයින් කරන්න. සාධාරණ වෙන්න ඕන මේ රටක් හදන්න. අපි ඒ කැපකිරීම කරලා තියෙනවා. ඊළඟ මොකද මේ රට වෙනස් කරන්න මේ දේශපාලන වෙනස් වෙන්න ඕන. ඔබතුමා නම් මන්ත්‍රීවරුන්ට ලොකු වැටුපක් දෙන්න ඕන කියලා ඉන්න තැනක ස්ථාවර වෙන්න කෙනෙක්. ඔව්, අපි මේ රට ගොඩනගලා අපි හැම දෙනාටම වැටුපක් ලබා ගැනීම ඉතාම යුක්ති සහගතයි කියලා මානසිකත්වයක් අපිට ඇති වෙනවා. දැන් අපිට තියෙන අපි ජනතාවගේ බදු මුදල් එතරම් ප්‍රමාණයක් ලබා ගැනීම යුක්ති සහගත නෑ මේ වෙලාව. යුක්ති සහගත වෙලාවක් අපි හදමු. අපි බලමු මේ වෙලාවේදී. ඒ වගේම සමා වෙන්න මන්ත්‍රීවරුන්ගේ විශ්‍රාම වැටුප අහෝසි කරනවා. ඒ පනත ඉතා ඉක්මනින් පාර්ලිමේන්තුවට ගේනවා. ඊළඟ ජනාධිපතිවරුන්ගේ වරප්‍රසාද පනත සංශෝධනය කරනවා. ඒ පනතත් ඉතා ඉක්මනින් පාර්ලිමේන්තුවට ගේනවා. මට හිතෙන පාර්ලිමේන්තුවේ ඔක්කොම එකතු වෙලා අත උස්සන්න පුළුවන් පනත් කීපයක් එයි. ඉක්මනින් ගේනවා. ඒ දේ සංශෝධනය කරනවා. හොඳයිනේ අත උස්සන්න ලෑස්ති වෙලා ඉන්න. ඊළඟ මා කලින් අයවැය ලේඛනයේදී කිව්වා මන්ත්‍රීවරු සඳහා දෙන රුපියල් ලක්ෂ 10ක රක්ෂණ ආවරණයක්. මේක ලක්ෂ 10 බවට පත් කරගත් ඉතාමත් ආර්ථික අර්බුදය තියෙන වෙලාවක. ආර්ථික විශාල අර්බුදයක් තියෙන වෙලාවක තමයි මන්ත්‍රීවරුන්ගේ ලක්ෂ දෙකහමාරේ රක්ෂණය ලක්ෂ 10 දක්වා වැඩි කරේ. අපි කියන්නේ තාම ආර්ථිකය හොඳ නෑ. ලක්ෂ 10 නැවත ලක්ෂ දෙකහමාර දක්වා අඩු කරන්න අගෝස්තු මාස මං හිතන්නේ අවසන් වෙන්නේ ලක්ෂ 10 නේද? ලක්ෂ 10 සඳහා අපි දැනට අගෝස්තු මාසය දක්වා බැඳීම තියෙනවා. අගෝස්තු මාසයෙන් පස්සේ අපි රක්ෂණය අලුත් කරනකොට ලක්ෂ 10 ලක්ෂ දෙකහමාර දක්වා අඩු කරනවා. තරහ වෙන්න එපා. මං කලිනුත් කිව්වා වාහන පර්මිට් හම්බ වෙන්නේ නෑ. අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ තියෙනවා මන්ත්‍රීවරුන්ට වාහනයක් ලබා දෙන්න ඕන තමන්ගේ ධුර කාලයේදී කියලා. අපි ඒ ප්‍රතිපත්තියේ ඉන්නවා. නමුත් මේ අයවැය ලේඛනයෙන් අපිට එහෙම වාහනයක් මේ අවුරුද්දේ ලබා දෙන්නත් බෑ. අපි යමු. අපි ඒ ගැන සැලකිල්ලක් කරනවා. ඊළඟ ගත්තොත් අපි අමාත්‍යවරු ප්‍රමාණය 21ට අඩු කරලා තියෙනවා. නියෝජ්‍ය අමාත්‍යවරු ඊට සරල ලෙස අපි ගොඩනගලා තිබෙනවා. අමාත්‍යවරුන් ලබා දෙන නිවාස ආරාම ඔක්කොම අයින් කරලා තියෙනවා. මොකක් වෙනද මේ? අපිට අවශ්‍යයි මේ දේශපාලන ස්ථාවරභාවයක් නිර්මාණය කරන්න. ඒ නිසා තමයි මම අහන්නේ. එතකොට මන්ත්‍රීවරුන් දේශපාලන අධිකාරිය මේ රට ගොඩනැගීම සඳහා යම් කැපකිරීමක් කිරීමේ ආදර්ශ දෙනවා නම් මම හිතනවා රාජ්‍ය සේවකයනුත් ඒ සඳහා සූදානම් විය යුතුයි. එහෙම නැතුව අභිමානය වගේ චූටිය වගේ පැටලි පැටලි ප්‍රශ්න කරන්න එපා..